අද වප් පුන් පොහෝ දිනයයි. බෞද්ධයන් වන අපහට ඉතාමත් වැදගත් සිදුවීම් රාශියක් අද වැනි දිනක සිදු වුණා. අප මහා බෝසතාණන් වහන්සේ මහා කරුණාවෙන් බුද්ධත්වයට පත් වී වප් මාසය චීවර මාසය ලෙස හඳුන්වුවා. එමගින් සිදුවන්නේ මාස තුනක් පුරා වැහි කාලයේදී සංඝයා විසින් ධර්මයෙන් ඒ වගේම විනයෙන් අනුකූල වීමයි. එලෙසම මේ තුන් මාසය තුලදී බෞද්ධයන්ට මහත් පුණ්‍ය කර්ම කර ගැනීමට හැකියාව ලැබෙන කාලයක් වෙනවා. ඒ සිව්පසයෙන් සංඝයාට උපස්ථාන කිරීම. ඒ තුන් මාසය අවසන් වෙලා දැන් මේ ලැබිලා තියෙන්නේ චීවර පූජාව කරන මාසයයි. වප් පොහයෙන් කටින චීවර පූජාව අවසන් වෙනවා. මෙය ඊටමත් කුසල කර්මයෙන් පිරුණු පූජාවක් වෙනවා. ඒ වගේම අපට බෞද්ධයන්ට ඊටමත් වැදගත් සිදුවීම් කිහිපයක් වප් පොහොය දිනේදී සිදු වුණා. බුදුරජාණන් වහන්සේ දෙව්ලොව සිට සංකස්සපුරයට බැසීම එනම් දේවාරෝහණය සිදු වූයේද අද වගේ වප්පුන් පොහෝ දිනකයි. ඒ දුටු අනන්ත අප්‍රමාණ සදහත්තු සාදුකාර දුන්නා. බුදුරජාණන් වහන්සේ දෙව්ලොවින් මෙලොවට වැඩම කිරීම දේවාරෝහණය ලෙස සලකනවා. ඒ වගේම වප් පොහොය දිනේ සිදු වූ තවත් වැදගත් සිදුවීමක් වන්නේ මතු බුදුවන මෛත්‍රී බෝධිසත්වයන් වහන්සේ 500ක් පිරිවර සමග පැවිදි වීමට ඇතුළත් වීමයි. එයත් ඊටමත් විශේෂත්වයක්. වප් පොහොයේ තවත් වැදගත්කමක් වන්නේ ධර්මාශෝක රජතුමාණන්ට දේවානම්පියතිස්ස රජතුමා තම විදෙස් මිතුරාට පණිවිඩයක් යැවීම. ඒ ශ්‍රී මහා බෝධි ශාඛාව ශ්‍රී ලංකාවට රැගෙන ඒමට ඉල්ලීමක් කිරීම. එය ඉතාමත් වැදගත් සිදුවීමක්. ඒ වගේම භික්ෂුණී ශාසනය ආරම්භ කිරීමට අඩිතාලම වැටුනේද අද වැනි වප් පොය දවසකයි. ඉතින් මේ වගේ වැදගත් වීඩියෝ බලන්න, අධ්‍යාපනික දේවල් දැනගන්න මතක ඇතුව වැද්දා.com subscribe කරන්න, අපිව share කරන්න. ඔයාලට සුබ දවසක්.